ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ DP Kids එක එකතු වෙලා ඉන්න මගේ දරුවෝ හැමදෙනාම සනීපෙන් කරදරයක් නැතුව හොඳින් ඇති කියලා මං හිතනවා. අද අපි ලෑස්ති වෙන්නේ වෙනස්ම දෙයක් කරන්න. මොකද්ද ඒ? පොඩි දෙයක්. හැබැයි ලොකු වටිනාකමක් තියෙන දෙයක්. ඒ කියන්නේ මගේ දුවලා පුතාලට ගෙදර ඉන්න ගමන් පොඩි උදව්වක් අම්මට කරලා ලොකු දෙයක් පරිසරය වෙනුවෙන් කරන්න පුළුවන් ඉතා වටින දෙයක් උගන්වන්නයි කියලා දෙන්නයි මම අද ලෑස්ති වෙන්නේ. මේ බලන්න මේ මොකක්ද කියලා. මොකක් කියලාද හිතන්නේ? දිගෑරලා බලමුද? shopping bag එකක් නේද? මේකට සමහර අය ප්ලාස්ටික් බෑග් කියලා කියනවා, සමහර අය සිලිසිලි බෑග් කියනවා. එක එක නම් වලින් හඳුන්වනවා මේ බෑග් එක. ඉතින් ගෙදර කුස්සියට ගිහිල්ලා බලන්න. මේ වගේ බෑග් ගොඩක් තියෙනවා නේද? කොහෙද ඒක තියෙන්නේ? කොහොමද ඒක තියෙන්නේ? කීයක් තියෙනවද ගෙදර? පොඩ්ඩක් දුවලා ගිහිල්ලා බලලා එන්න. තියෙනවා නම් එකක් අරගෙනත් එන්න. මොකද අපි ඊළඟට කරන්න දෙයට shopping bag එකක්, ඒ කියන්නේ ප්ලාස්ටික් බෑග් එකක් ඕනේ වෙනවා. මේ බලන්න මේ වගේ තියෙන shopping bag අපි හිතමු ගෙදර 10ක් තියෙනවා කියලා. ඒ 10 තියෙන තැන පොඩ්ඩක් බලන්න ලොකු ඉඩක් යනවා නේද? දැන් මේකේ අපි තියන්නේ මේ විදිහට නමාගෙන. මේ විදිහට නමාගෙන තියාගත්තම අපට පුළුවන් පොඩි ඉඩක ගොඩක් shopping bag, plastic bag ලස්සනට තියාගන්න. ඒ විතරක් නෙමෙයි වටින දේ. අපට පුළුවන් එක සැරයක් පාවිච්චි කරලා විසි කරන මේ shopping bag එක තව සැරයක් පාවිච්චි කරන්න. ඉතින් ඔයාලා හිතනවා ඉතින් මොකටද අපි දෙසරයක් පාවිච්චි කරන්නේ මේක? මේ ඕනේ තරම් තියෙනවානේ plastic bag. ඉතින් අපි එක සැරයක් පාවිච්චි කරලා ලේසි විසි කරාට කමක් නැහැ කියලා හිතන අයත් ඇති. පුතාලා හිතන්න අපි සමහර වෙලාවට වෙළඳපොලින් මේ බෑග් එකක් මිලදී අරගෙන අපි තප්පරයකින් ඒක කුණු ගොඩකට දානවා. මේ බෑග් එකක් දිරන්න කොච්චර කල් යනවා කියලාද දුවලා පුතාලා හිතන්නේ. එතකොට මේ බෑග් එක ඩස්බින් එක එහෙම නැත්නම් කසල බඳුනක සෑහෙන කාලයක් තිබිලා කුණු එකතු කරන අය ඒව ගිහිල්ලා ලොකු කන්දකට දානවා ඒ කුණු ටික. එතකොට මේ අපේ අතෙන් තප්පරෙන් කුණු කුඩේට යන මේ shopping bag එක පුතාලා දුවලා හිතන්න අවුරුදු කීයක් කුණු කන්දක් වෙලා කොහේ හරි ගොඩ ගැහිලා තියෙනවද කියලා. ඉතින් කුණු කන්ද තියෙන එක හොඳ දෙයක්ද? නෑනේ. ගඳ ගහනවා, පරිසරය හානි වෙනවා, වාතය අපිරිසිදු වෙනවා, ඒ shopping bag වල වතුර රැඳෙනවා, මදුරුව බෝ වෙනවා, ලෙඩ රෝග හැදෙනවා. කොච්චර ලොකු දේවල් අනතුරුදායක දේවල් වෙනවද? ඉතින් අපට පුළුවන් නම් මේ විවේක කාලේ shopping bag එකක් ලස්සනට අපි මේ වගේ නමලා තියාගෙන අඩු ගානේ එක බෑග් එකක් දෙසරයක්වත් පාවිච්චි කරනවා නම් පුංචි අපට පුළුවන් පරිසරය රැක ගන්න ලොකු දායකත්වයක් ලබා දෙන්න. ඉතින් අපි බලමු මේ විදිහට කොහොමද නමාගන්නේ කියලා. ඇත්තටම මේක මට කියලා දුන්නේ මගේ හොඳ යාළුවෙක්. එයා කියලා දුන්නා මේක ලස්සනට නමලා තියාගන්න විදිය. ඇත්තම කියනවා නම් ජපන් ජාතිකයොත් ගොඩක් අය ඒගොල්ලන්ගේ බෑග් එක බැලුවොත් හැම වෙලාවෙම මේ වගේ නමපු shopping bag එකක් දෙකක් ඒගොල්ලන්ගේ බෑග් එකේ තියෙනවා. ඒගොල්ලෝ වෙළඳපොළට ගියාම වෙළඳපොළෙන් බෑග් එකක් දෙනකොට ඒගොල්ලෝ කියනවා මං ළඟ බෑග් එකක් තියෙනවා මට එපා කියලා. එතකොට ඒ භාවිතය ටිකක් අඩු වෙනවා. ඒක එකක්. සමහර වෙලාවට අපිට අපි කොහේ හරි යනකොට කෑම කාලා ඉතුරු වෙන දේවල් අපි තැන් වල විසි කරන එක හොඳ නෑනේ. අපිට පුළුවන් මේ වගේ බෑග් එකක් අපේ හෑන්ඩ් බෑග් එකට දාගෙන තියාගත්තම ඔක්කොම එකතු කරලා මේකට දාලා ගෙනල්ලා ඩස්බින් එකකට දාන්න. ඒ වගේ මේකෙන් ප්‍රයෝජන ගොඩක් ගන්න පුළුවන් අපි මේ විදිහට හදලා තියාගත්තොත්. දැන් අපි බලමු කොහොමද මේක නමාගන්නේ කියලා. මගේ හොඳම යාළුවා කියලා දුන්න විදිහටම මම ඔයාලටත් කියලා දෙන්නම්. මේ බෑග් එකක් අරගෙන ගොඩාක් අපිරිසිදු නම් අපි මේ බෑග් එක අයින් කරමු. පිරිසිදු බෑග් එකක් තෝරගෙන අපි මේක මෙහෙම පොඩ්ඩක් දිගෑර ගන්නවා. මෙන්න මෙහෙම දිගෑර ගන්නවා.
ඊට පස්සේ අපි මේ බෑග් එකේ මේ අල්ලන කොටසේ මෙතන දාරයක් එනවනේ. ඒ දාරේ ළඟින් අපි මෙහෙම නමාගෙන යනවා. ඇතුලේ වාතය පිරුණම අපිට මේක නමා ගන්න අමාරුයි. ඒකින්ද අපි මෙහෙම නමන ගමන් පොඩ්ඩක් මේකේ ඇතුලේ රැඳිලා තියෙන වාතය එළියට යන විදිහට මෙහෙම තද කරනවා. ඊට පස්සේ මේක ආයෙත් නමනවා. ඊට පස්සේ මේක ආයෙසරයක් නමනවා. බලන්න මේ වගේ පොඩි බෑග් එකක් නම් අපිට කිසි කරදරයක් නැතුව ඇද වෙන්නේ නැතුව 3 සැරයක් නමා ගත්තම මේ වගේ හැඩයක් එනවා. ඊට පස්සේ අපි මෙතනින් අත තියලා පුළුවන් තරම් මේ වාතය මෙතනින් අයින් කරනවා. ඊට පස්සේ අපි මෙන්න මේ කොටස මෙහෙම නමා ගන්නවා. අපි මෙහෙම වාතය මෙහෙම අයින් කරපු ගමන් අපි මෙතනින් පොඩ්ඩක් අත තද කරගන්න. නැත්තම් අපි දන්නේම නැතුව ආපහු වාතය පිරෙනවා. මෙන්න මෙහෙම නමා ගන්නවා. දැන් හරිම ලේසි. මේ කොන මෙතනින් තියනවා. මෙහෙම නමනවා. මෙහෙම නමනවා. මේක දිගටම මේ විදිහට ත්‍රිකෝණයක හැඩයක් එන විදිහට නමා ගන්නවා. දැන් අපිට වැරදිලාවත් අපේ අතින් මේ හරිය වාතය ගොඩක් පිරලා තිබ්බොත් අපිට ඊටු ටික නමා ගන්න අමාරු නම් එච්චර වෙලා ගන්න එපා. අපි ටක් ගාලා ආයෙසරයක් මෙන්න මෙහෙම කරලා ආපහු නමා ගමු. නමනවා නමාගෙන යනවා. දැන් මෙහෙම නමනකොට දෝලා පුතාලට පේනවා ඇති සම්පූර්ණයෙන් නැමුණ කිසිම දාරයක් නැති පැත්තක් එනවා. ඒ වගේම පොඩි පොකට්ස් වගේ තියෙන මේ වගේ කෑලි දෙකක් තියෙන දාරයක් එන පැත්තක් තියෙනවා. අපි මේක මේ ඉතුරු වෙන කෑල්ල මෙහෙම නැමුවම මෙන්න මේ දාරයක් එන තැනට ඉතුරු වෙන තැනකින් නවත්තන්න ඕනේ. මෙතන අපි හිතමු අපිට මීට වැඩිය දිග කෑල්ලක් එනවා. හැබැයි ඒක මෙතනින් ඉතුරු වෙනවා නම් අපි ඒක හැමම තියලා මෙන්න මේ අන්තිම කොටස මේ වගේ පොකට් එකක් එන තැනකින් තමයි ඉතුරු කරන්නේ. මේක ගොඩක් මේ ප්‍රමාණයට තිබ්බොත් ඒක දෙකට නමලා මෙහෙම හදාගන්න. දැන් මං හිතනවා අපේ නම් හරිම ගාන්ට එක ඇවිල්ලා තියෙනවා කියලා. දැන් අපි හදන්නේ මෙතන මේ තියෙන පොකට් එකකට ඉතුරු කෑල්ල ඇතුල් කරගන්න. දැන් දුවලා පුතාලා පොඩ්ඩක් හිතන්න මේ වගේ කෑල්ලක් කොහොමද අපි ඇතුල් කරන්නේ? අපට ඕන නම් මේක පොඩි කරලා මෙහෙම ඔබන්නත් පුළුවන්. එතකොට මේ ලස්සන නැති වෙනවනේ. පොඩි උත්සාහයක් දාලා හැමදේම මීට වැඩිය පොඩ්ඩක් ලස්සනට කරන්න උත්සාහ කරනවා නම් මං හිතනවා ඒක ගොඩක් අගෙයි කියලා. අපිට පොඩ්ඩක් කල්පනා කරොත් මතක් වෙනවා මෙන්න මේ කොටසෙන් අපිට මෙන්න මෙහෙම පොඩ්ඩක් නමා ගත්තොත් අපි දැන් ඔරිගමි දන්නවනේ. ඒක හින්දා මේ වගේ පොඩි පොඩි වෙනස්කම් අපි කරගමු. මෙහෙම නමවම මේ බලන්න මෙන්න මේ පොකට් එකකට මේක දාන්න හරීම ලේසියි. ඊට පස්සේ මේක මෙහෙම ඇතුල් කරනවා. මේ බලන්න ලස්සන. ඉතින් අපි දුවලා පුතාලා තාම බලන්න බැරි වුණා නම් මේක හදලා ඉවරුනාම බලන්න. අපි අපේ තව වීඩියෝ එකකින් කියලා දුන්නානේ මේ වගේ බොක්ස් එකක් හදාගන්න හැටි ලේසියෙන්ම. ඉතින් මේ වගේ බොක්ස් එකක් හදාගෙන මෙහෙම දාලා තියාගන්න පුළුවන්. මගේ යාළුවා පුරුදු වෙලා හිටියේ හැමදාම ඉස්කෝලේ ඇරිලා පන්ති ඇරිලා ගෙදර ආවම හවස තේ බොන ගමන් අම්මත් එක්ක කතා කර දවසේ විස්තර එයා කරන්නේ මේසෙ උඩ වාඩි වෙලා ඉඳගෙන එදා දවසේ එකතු වෙලා තියෙනවා නම් අලුතෙන් පිරිසිදු shopping bag එකක් එයා මේසෙ ඉඳගෙන ඒව නමන ගමන් තමයි අම්මත් එක්ක සතුටින් කතා කර තේ බිව්වේ. තේ බීලා ඉවර වෙනකොට එදා දවසේ බෑග් ටිකක් නමලා ඉවරයි. ඉතින් එයා මේ වගේ එකකට දාලා තිබ්බම අම්මටත් ඒක ලොකු පහසුවක්. මොකද බෑග් අමතක වෙන්නේ නැහැ. ඒක පුරුද්දක් විදිහට කඩේ යනකොට මේ බෑග් එකක් දෙකක් අරගෙන පිරිසිදුවට පහසුවට ගෙනියන්න පුළුවන් බඩු ගන්න යනකොට. ඉතින් බලන්න මේ වගේ පොඩි දෙයක් කරවත් පුංචි අපට කොච්චර අපේ පරිසරය රැක ගන්න දායක වෙන්න පුළුවන්ද කියලා. ඉතින් මේ විවේක කාලේ අම්මලත් එක්ක සතුටෙන් කතා කරන ගමන් මේ වගේ පුංචි හැබැයි ගොඩක් වටින දේවල් අපේ පුතාලා කරන්න උත්සාහ කරන්න කියලා මං මතක් කරනවා. ඉතින් අපිත් එක්ක හැමදාම එකතු වෙන්න මේ වගේ අපූර්ව දේවල් ඉගෙන ගන්න. ආයිබෝවන්.